උදේ රැයින් නැගිටලා ඒ සේරම අස් කරලා රෑ බීලා ඇවිත් දාපු මගේ කබරය වොෂ් කරලා මේ ඇඳ ළඟටම ගෙනත් දෙනවා බෙඩ් එක හදලා සමන් පිච්ච මලක් තමයි මගේ රන් කඳ සුමනා. අනේ සමන් පිච්ච මලක් තමයි මගේ රන් කඳ සුමනා. So sweet lady. මං අහන්නේ මේකයි. කෙලින්ම අහන්නද? මෙයා මට ගැලපෙනවද? මොකද අපි නෝනත් එක්ක කතා කරලා මොන හරි කරගන්න පුළුවන් මේ වෙලාවේ. මෙයා මට ගැලපෙනවද? නෑ? නෝනා තමයි ගැලපෙන්නේ නේ. හරි. මම ඔෆිස් යන්න ඇඳගත්තම මගේ මූණ ඉඹලා මෙයා ගිහින් එන්න සුදු කියලා කියලා මට කියලා රත්තරනේ අනේ පලේ කියලත් මට කියනවා රෝස මලක් කියලා හිතෙයි මගේ ඩාලින් සුමනා. අරක ඕනේ මේක ඕනේ කියලා වද කරලා මම හම්බ කරන තුට්ටු දෙකට ෂේප් එකේ විතර න්‍යාස මල පැන්නම පුප්ප පුප්ප මටම ඩස්ට් කරන මල කෙහෙල් මලක් වගේ තමයි වෙලාවකට සුමන. මල කෙහෙල් මලක් වගේ තමයි වෙලාවකට සුමන. මල කෙහෙල් මලක් වගේ මචං දෙන්නම්. අනේ හැමතිස්සෙම නංගි මං දන්නේ දෙයක් අහන්න. ඔයාගේ නම ඇත්තටම සුමනද නංගි? නෑනේ. ආ එහෙනම් ප්‍රශ්නයක් නෑ. සුමනා.